ආයුබෝවන් විමෝචන නිවසේ සිට මම සෙල්විකා සහදේවන්. අපගේ විමෝචන නිවස වර්ෂ 15ක් පුරා මඩකලපුවෙහි ක්‍රියාත්මක වන ආයතනයක්. මත්පැන් හා මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වූ වින්දිතයන් අප ආයතනයට පැමිණ සුවය ලබමින් සිටිනවා. අප ආයතනයේ ආගම් භේද, ජාති භේද නොමැති අතර ඔවුනට කිසිදු ඖෂධයක්වත් අප ලබා දෙන්නේ නැහැ. අපට ඉතාමත් ගුණාත්මක විෂය නිර්දේශයක් තියෙනවා. මෙම විෂය නිර්දේශය මගින් මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වූ වින්දිතයන් ඉතාමත් පහසුවෙන් සුවය ලබා එම ඇබ්බැහිවීම් වලින් පහසුවෙන් ඉවත් වීමට පුළුවන්. මෙහි භාවනා, යෝග, තනි පුද්ගල හැකියාව වැඩි දියුණු කිරීම, කණ්ඩායම් ක්‍රියාකාරකම්, තවද ඇල්කොහොල් ඇනොනිමස් රැස්වීම් පැවැත්වීම යන ක්‍රියාකාරකම් අප විසින් ක්‍රියාත්මක කරනවා. ඔබගේ හිතවත් අය, මිතුරන්, අසල්වාසීන් කවුරු හෝ මෙම මත්පැන් ද්‍රව්‍ය වලට, මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වී සිටී නම් පහත සඳහන් අපගේ දුරකථන අංකයට කතා කර අපගේ සේවාවන් ලබා ගැනීමට පුළුවන්. තවද මෙම පණිවිඩය සියලු දෙනා දැනුවත් වීම සඳහා ලයික් කර ෂෙයා කරන්න. අපගේ සේවාවන් ඔබට වැඩිදුරටත් ලබා ගැනීමට එමගින් පුළුවන්. ස්තුතියි, ආයුබෝවන්.